Hello my friends, welcome back to my YouTube channel. අද මං කියලා දෙන්න යන්නේ කොහොමද හදන්නේ ෆ්ලේම් ටොලරන්ට් ගන් එකක්. මේ වගේ ගන් එකක් කොහොමද හදන්නේ කියලා. අපිට ඒක හදන්න ඉස්සෙල්ලාම ඕන වෙනවා, අපිට ඕන වෙනවා ස්ටීල් ප්ලේට් උයි අයර්න් ගියර් වීල් උයි එන්ජින් යුනිට්ස් උයි පයිප් උයි. ඒ ටික ඔක්කොම එකතු කරාන් පස්සේ ඔයාලට ඒක හදාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වගේ බලන්න, මේ වගේ ලේසියෙන්ම වෙඩි තියන්න පුළුවන්. ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ වගේ පොඩිට. ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ වගේ ෆ්ලේම් ත්‍රෝ ගන් ටරන්ට් මෙන්න මෙහෙම එකක් ළඟින් වගේ තියන්න තියෙන්නේ. මොකද එනමිස්ලා එද්දි ඒගොල්ලන්ට ඇටැක් කරන්න ටිකක් අමාරුයි. හැබැයි මේ ගන් එක නම් පට්ටම වාසි ගන් එකක්. මෙයා ගන් එකක් ආයේ ඉතින් හොයාගන්නම නෑ. මේ ගන් එක නම් පට්ටම ගන් එක. ඔයාලට ඒකට දාන්න පුළුවන් ඔයිල් දාන්න පුළුවන්, ආයෙ දාන්න පුළුවන් කහ පාට තියෙන ඔයිල් වර්ග දාන්න පුළුවන්, ආයෙ තැඹිලි පාට ඔයිල් එක දාන්නත් පුළුවන්. හරිද? එතකොට දැන් ඔයාලා මෙහෙම දැම්මන් පස්සේ එනමිස්ලා ඇවිල්ලා ඇටැක් කරද්දි ඔයාලට හරිම ලේසියෙන් ඒකෙන් බේරෙන්න පුළුවන්. එහෙනම් මම මේක අවසන් කරනවා. සබ්ස්ක්‍රයිබ් කරන්න, YouTube channel එක ලයික් එකක් දාන්න ක්ලික් කරන්න. බයි.